ඩ්‍රීම් ස්ටා ජනිතිද මල්ගොඩක් අපිත් එක එකතුනා ඔහුගේ රසිකයන්ට මේ විවසනය ගැන පණිවිඩයක් ලබා දෙන්න. මුළු ලෝකෙම ලොකු වියසනයක ඉන්න වෙලාවක ඉතින් හැමෝටම ආරාධනා කරනවා ගෙදරට වෙලා පරිස්සමෙන් ඉන්න. මොකද අපි ආරක්ෂා වුණොත් තමයි අපි ළඟ ඉන්න කට්ටිය හැමෝම ආරක්ෂා වෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලම අපේ යුතුකම් ටික ඉෂ්ට කරලා අපි රට බේරගමු. අපි රට බේරනොත් මුළු ලෝකෙම බේරගන්න අපි උදව් කරා වෙනවා. ඉතින් ගෙදරට වෙලා පරිස්සමෙන් ඉඳලා වීරයෙක් වෙන්න ඉතින් හැමෝටම ආදරෙන් කියන්නේ ආය පාර ගෙදරටලා ඉන්න පරිස්සමෙන් ඉන්න ආදරේ අපි හැමෝටම ඉක්මනට මේ ප්‍රශ්නේ විසඳෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න. පරිස්සමෙන් ගෙදරටලා ඉන්න.